ආයුබෝවන් ඇන්ඩ්‍රියා සාරි ඔන්ලයින් ස්ටෝර් වෙතින් ඔන්න අද අපි ඔයාලට අරගෙන ආවා අලුත්ම සාරි එකක්. ඇන්ඩ්‍රියා සාරි මැනුෆැක්චර් වෙතින් නිපදවපු අලුත්ම සාරි එකක් තමයි ඔයාලා මේ දකින්නේ. මුලින්ම මම කියන්නම් මේ සාරි එක ගැන. සාරි එකේ මැටීරියල් එක සොෆ්ට් කොටන් මැටීරියල් එකට තමයි කරලා තියෙන්නේ. ඒ වගේම තමා මේ සාරි එකේ වර්ක් එක හැදිලා තියෙන්නේ මැටීරියල් වර්ග කිහිපයක් භාවිතා කරලා. ඔන්න මම මේ ඔයාලට පෙන්වන පළවෙනි සාරි එක, ඒකේ වර්ක් එක හැදිලා තියෙන්නේ ටයි ඩයි ක්‍රමයට බතික් කරපු මැටීරියල් එකකින් තමා මේ වර්ක් එක හැදිලා තියෙන්නේ. හෙඩ් පීස් එක, ඒ වගේම උරහිස, පොට දිගට මේ වගේ ඩිසයින් එක එනවා මේ සාරි එකේ. බලන්න මේක ටයි ඩයි කරපු සාරි එකක්. ඒ වගේම තමා ඊළඟ සාරි එක මම ඔයාලට පෙන්වන්නම්. මේක නෝමල් සොෆ්ට් කොටන් මැටීරියල් එකේ, ඒ කියන්නේ මැටීරියල් භාවිතයෙන් තමයි මේ වර්ක් එක කරලා තියෙන්නේ. ඒකෙත් අර වගේම හෙඩ් පීස් එක, උරහිස, පොට දිගට ඩිසයින් එක එනවා. ඒ වගේම තමා මේ සාරි එකත් කරලා තියෙන්නේ ටයි ඩයි ආකාරයට බතික් කරපු මැටීරියල් එකකින්. ඒකෙත් සාරි එක තනි පාට සොෆ්ට් කොටන් මැටීරියල් එකට වර්ක් එක කරලා තියෙන්නේ ටයි ඩයි බතික් මැටීරියල් එකෙන්. ඒකෙත් හෙඩ් පීස් පොටට, ඒ වගේම උරහිස කොටසට ඩිසයින් එක එනවා. මං දැන් කිව්වනේ මැටීරියල් වර්ග කිහිපයක් භාවිතා කරලා කියලා. බලන්නකෝ ඊළඟ සාරි එක. මේ සාරි එක හැදිලා තියෙන්නේ ට්‍රැක් බතික් ආකාරයට වර්ක් කරපු මැටීරියල් එකෙන් තමා වර්ක් එක හැදිලා තියෙන්නේ. ඒ වගේම සාරි එක එන්නේ තනි පාට සොෆ්ට් කොටන් මැටීරියල් එකෙන්. ඉතින් ඔයාලට මේ පේනවා ඩමීස් වලට ඩ්‍රෙස් කරලා තියෙන්නේ මේ කලර්ස් හතර විතරයි. ඒ වුණාට සොෆ්ට් කොටන් මැටීරියල් එකෙන් එන ඕනෑම කලර් එකකට අපිට මේ සාරි එක වර්ක් කරලා ඔයාලට දෙන්න පුළුවන්. ඉතින් රුපියල් 4580ක් වැනි මුදලකට තමයි ඔයාලට අපෙන් මේ සාරි එක ලබා ගන්න පුළුවන් වෙන්නේ. WhatsApp හරහා ඔයාලට ගෙන ගන්න පුළුවන් මැසේජ් එකක් දාලා. ඒ වගේම තමයි ෂෝරූම් වලින් ගන්නත් පුළුවන්. ඉතින් ඕනෑම කලර් එකකට කරලා දෙන්න පුළුවන් නිසා ඔයාලට පුළුවන් ඕඩර් එකක් දාලා හදවලා ගන්න. ඒ වගේම තමයි ඔසරිය පොට වමට දකුණට අවශ්‍ය අයට ඒ අවශ්‍ය ආකාරයට මේ සාරි එක හදලා ගන්න පුළුවන්. ඉතින් ආයෙත් අලුත්ම සාරි එකකින් අලුත්ම වීඩියෝ එකකින් ඔයාලා ගාවට එන්න බලාපොරොත්තු වෙන අපි යනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.